හායි යාළුවනේ, අපි බලමු මොකද්ද මේ thumbnail එකේ තිබ්බා වගේ පැය 6 කතාව කියලා. ඉතින් ඔයාලා මේකට ඉස්සෙල්ලාම කරන්න ඕනේ Play Store එකට යන්න ඕනේ. Play Store app එකට ගිහිල්ලා ඔයාලා මෙතන search bar එකේ search කරගන්න ඕනේ Click app කියලා. Click app කියලා. ඉතින් ඔයාලට දෙයක් මතක් කරන්න තියෙනවා, මේ ඇප් එක යූස් කරන්න පුළුවන් 7 SIM තියෙන කට්ටියට විතරයි. ඉතින් ඔයාලා මේක ඩවුන්ලෝඩ් කරගෙන ඕපන් කරගන්න ඕනේ. දැන් මම මේක ඕපන් කරලා තියෙන්නේ මම මේ ඇප් එකෙන් වැඩ කරන හින්දා මම මේක රෙජිස්ටර් වෙලා තියෙන්නේ. ඔයාලත් මේක ඇප් එක ඉන්ස්ටෝල් කරලා මේක ඕපන් කරගෙන මේකට ඔයාලගේ හස් නම්බරය දීලා රෙජිස්ටර් වෙන්න තියෙන්නේ. රෙජිස්ටර් වුණාට පස්සේ ඔයාලා මේ වගේ ක්ලික් ඇප් එකට මෙන්න මේ වගේ තැනකට ඒ ක්ලික් ඇප් එකේ. ඉතින් ඔයාලා කරන්න ඕනේ මේ මෙතන තියෙන ඔයාලට පේනවා ඇති ඉරි තුනක්. ඔය ඉරි තුනට ඒ ඉරි තුන ටච් කරලා ඔයාලට පේනවා ඇති මෙතන තියෙනවා ඉන්වයිට් ෆ්‍රෙන්ඩ්ස් කියලා. ඔයාලා ඒක ටච් කරන්න. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මගේ මෙතන තියෙනවා කෝඩ් එකක්, ඉන්වයිටේෂන් කෝඩ් කියලා. ඔයාලගේ එකේ වෙන කෝඩ් එකක් ඇති. කමක් නෑ. ඔයාලා මෙතනින් මේ යටම තියෙනවා redeem invitation code කියලා. මේ send invites කියන එකට යටින් තියෙනවා redeem invitation code කියලා. ඔයාලා ඒක ටච් කරන්න. ඊට පස්සේ දැන් ඔයාලා දකින්න ඇති මගේ කෝඩ් එක ඔයාලට තියෙන්නේ මේකට මගේ කෝඩ් එක ඇඩ් කරන්න. ඒ කියන්නේ ඔයාලගේ ඇප් එකට ඔයාලගේ මෙතන මේ එන තැනට මගේ කෝඩ් එක තමයි දාන්න ඕනේ. ඉතින් ඔයාලා මගේ කෝඩ් එක දාගන්න මං පල්ලෙහින් දාන්නම් මගේ කෝඩ් එක. වීඩියෝ එක පල්ලෙහින් මං දාලා තියන්නම් මගේ කෝඩ් එක. ඔයාලා ඒ කෝඩ් එකේ ඉංග්‍රීසි අකුරු ඒ විදිහටම ඉලක්කම් ඒ විදිහටම මෙතන ඉන්වයිටේෂන් කෝඩ් කියන තැන දාලා මේ යට තියෙන ඊතලේ ටච් කරන්න ඕනේ. එතකොට ඒ ඊතලේ ටච් කරාම ඔයාලත් ඔටෝම මෙන්න මේ වගේ තැනකට එයි. මෙන්න මේ වගේ තැනකට එයි. ඔයාලට පේනවා ඇති දැන් මගේ පැය 4:33ක් තියෙනවා. ඔයාලට මේක පැය 6 කාලයක් තියෙනවා. දැන් මගේ පැය 6 කාලයෙන් ඉතුරු වෙලා තියෙන තව පැය 4 මිනිත්තු 33ක්. ඉතින් ඔයාලට මේ ඇප් එක හරහා ෆ්‍රී අන්ලිමිටඩ් ඩේටා ගන්න පුළුවන් පැය 6ක් දක්වා. ඉතින් තව දෙයක් තියෙනවා කියන්න, මේක හරියන්නේ දැන් ඔයාලා මේ ක්ලික් ඇප් එක ඩවුන්ලෝඩ් කරලා තියලා රෙජිස්ටර් වෙලා කෝඩ් එකක් ගහලා ඉවරලා ආය කෝඩ් ගැහුවට එහෙම හරියන්නේ නෑ. ඔයාලගේ කෝඩ් එක තමයි ඔයාලා ෂෙයා කරගන්න ඕනේ. ඒ කියන්නේ ඔයාගේ කෝඩ් එක වෙන එක්කෙනෙක්ට ෂෙයා කරලා එයා මේ ක්ලික් ඇප් එකට රෙජිස්ටර් වෙද්දිම ඔයාගේ කෝඩ් එක තමයි ඉස්සෙල්ලාම ගහලා තියෙන්න ඕනේ. නැත්තම් ඔයාලට හම්බෙන්නෙත් නෑ, එයාට හම්බෙන්නෙත් නෑ. ඉතින් ඔයාලා කියන්න තියෙන්නේ මේ රෙජිස්ටර් වෙලා තියෙන කෙනෙක් මේක බැලුවට වැඩක් නෑ. ඉතින් රෙජිස්ටර් වෙලා නැති ක්ලික් ඇප් එක ඩවුන්ලෝඩ් කරලා නැති කෙනෙක් ඉන්නවා නම් මේක ඩවුන්ලෝඩ් කරගෙන මෙන්න මේ කෝඩ් එක, මේ මගේ කෝඩ් එක ඔයාලා එතන ටයිප් කරගන්න. එහෙනම් යාළුවනේ අපි ගියා.